ජොබ් එක වගේ යාළුවෝ TikTok. ඔව්. ආ මේ ඇවිදලා කියලා. ඇවිදලා ඇවිදලා ක්‍රිකට් මැච් එකක් සෙට් වුණා. ඇවිදන් එනකොට ක්‍රිකට් මැච් එක සෙට් වුණා, මහන්සියට නැවතුණා එතන. යනවා ගිහිල්ලා බොරුවට අතන කතා කරනවා. දැන් ඔතන ඉඳලා ගන්නද? ඒ ප්‍රොමෝෂන් එකක්ද? ඔව් ප්‍රොමෝෂන් එකක්ද? මේක 18 තියෙන ඉස්සරහ ආයතන එක. ඉස්සරහ නම් හරි ගහගන්න බෑ. ඉස්සරහ විතරයි තියෙන පිටිපස්සේ නෑ. ඔව් පිටිපස්ස අහන්න නදිනවා. මේ ඕකේ 24 තියෙන ඒවා නැද්ද දන්නේ නෑ නේ. ලස්සනයි නේද යාළුවනේ? මං දැන් රැවුලා වවනවා. වීඩියෝ වලට ඉන්න මම රැවුලා වවන්නේ. ජොබ් එකනුත් අයින් වුණා. ජොබ් එකනුත් අයින් වුණා. ජොබ් එක වගේ යාළුවෝ TikTok. ඔව්. මැලිබන්.